සුබ දවසක් කියන ගමන් සියලුම දෙනා බොහොමත්ම ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. අද හදන්න යන්නේ බොහොම විශේෂ රෙසිපි එකක්. මේකට අපි බිත්තර දාන්නේ නැහැ, බටර් දාන්නේ නැහැ. ඊට අමතරව චොක්ලට්, ඩාර්ක් චොක්ලට් වගේ ඒවා පාවිච්චි කරන්නේ නැහැ. oven එකක් අපට අවශ්‍ය වෙන්නේත් නැහැ. vegetarian අයට ගැලපෙන කේක් එකක් තමයි අද හදන්නේ. ඔයා පළමු වතාවට නම් මගේ channel එකට එකතු වෙන්නේ. ඔබත් මාතටින් පිළිගන්න ගමන්ම subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. මම වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලට බලන්න පුළුවන්. එහෙනම් අපි අපු රෙසිපි එකට මම අරගෙන තිනවා පාන් පිටි එහෙම නැත්නම් තිරිඟු පිටි වලින් කෝප් එකමාරක්. මේකමාර මට එකවර හලා ගන්න බැරි හින්දා මම පොඩ දාලා හලා ගන්නවා. ඔයාලට එකවර හලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම එකතු කර ගන්නවා බේකින් පවුඩර් වලින් තේ හැන්දක්. ඒ වගේම බේකින් සෝඩා වලින් තේ හැඳි භාගයක්. ඒකත් පිටි මිශ්‍රණයටම දාලා හලා ගන්නවා. ඊට පස්සේ අපි එකතු කර ගන්නවා කුඩු කරගත්තු සීනි කෝප් එකක්. සීනි කෝප් එක එකතු කරගත්තට පස්සේ පිටි මිශ්‍රණයත් එක්ක එකතු වෙන විදියට හොඳටම කවලම් කර ගන්නවා. මෙහෙම කවලම් කරගත්තට පස්සේ අපි එකතු කර ගන්නවා පොල් තෙල් වලින් කෝප භාගයක්. පොල් තෙල් නැත්තම් එළවලු තෙල් එකතු කරගන්න. එකතු කරගත්තට පස්සේ අපි හොඳට ඒකත් කවලම් කර ගන්නවා. දැන් පොඩ්ඩක් එකතු වෙන පදමක් එනවා. පොඩ්ඩක් කැටි ගැහෙනවා වගේ. ඊට පස්සේ අපි මේක කවලම් කරගත්තට පස්සේ අපි එකතු කර ගන්නවා වැනිලා වලින් තේ හැන්දක්. වැනිලා කන්න කැමති නම් එකතු කරන්න එපා. ඊට පස්සේ කර්ඩ් එහෙම නැත්නම් කිරි වලින් කොප භාගයක් එකතු කරගෙන ඒකත් හොඳට මික්ස් කර ගන්නවා. ඊට පස්සේ අපි එකතු කර ගන්නවා ෆ්‍රෙෂ් මිල්ක් වලින් කොප 3 කාලක් එහෙම නැත්නම් 4න් 3ක්. ෆ්‍රෙෂ් මිල්ක් ටික අපි එකවර එකතු කරන්නේ නැහැ පිටි මිශ්‍රණයට. ටික ටික එකතු කරගෙන තමයි මික්ස් කරගන්නේ. ඊට පස්සේ මේකත් හොඳටම දියාරු බැට එකක් එන විදියට අපි මික්ස් කර ගන්නවා. ලුණු තේ හැඳි කාලක් විතර එකතු කරගන්න. කැමති නම් ලුණු එකතු කරන්න එපා. ඊට පස්සේ මෙන්න මේ වගේ දියාරු පදමකට ආවට පස්සේ අපේ බැට එකේ පදම ප්‍රමාණවත් වෙනවා. ඊට පස්සේ අපි මේක පැත්තකින් අරන් තියලා අපි කේක් එක දාන්න ට්‍රේ එක ලෑස්ති කර ගන්න ඕන. මේක කලින් ලෑස්ති කරලා තියාගන්නවා නම් හොඳයි. මම කලින් ලෑස්ති කරලා තියාගත්ත වීඩියෝ එකේ පොඩ්ඩක් පස්සේ තමයි දැම්මේ. ඊට පස්සේ ග්‍රෑම් 500ක විතර කේක් එකක් දාන්න පුළුවන් ට්‍රේ එකක් ගන්න. මේක පොඩි ට්‍රේ එකක්. ඔයිල් පේපර්ස් ටිකක් දාගන්න. දාගෙන උඩ යටයි දෙකම බට තවර ගන්න. ඊට පස්සේ අපි හදාගත්තු බැටර් එක මේකට දාගන්නවා. මේ වෙද්දී භාජනයක් ලිපේ තියලා තියන්න ඕන ප්‍රී හීට් වෙන්න. මේක දාගන්න පුළුවන් තරමේ ලොකු භාජනයක් තියලා තියන්න ඕන රත් වෙන්න. මෙන්න මේ විදියට මේක විනාඩි 10ක් විතර රත් වුණාට පස්සේ අපි කේක් බැටර් එක පොඩ්ඩක් මික්ස් කරලා මේකට දාගන්න ඕන. දැම්මට පස්සෙත් මේ විදියට පොඩ්ඩක් මික්ස් කරගන්න. එයා බබල්ස් තියෙනවා නම් අයින් කරගන්න. ඊට පස්සේ විනාඩි 40ක් 50ක් අතර කාලයක් මේක කුක් වෙන්නට තියෙන්න දෙන්න ඕන. මේක කුක් වෙද්දී ඔයාට සැරින් සැරේ හැම වෙලාවෙම ඇරලා මේක කුක් වෙලාද කියලා බලන්න එපා. විනාඩි 40ක් විතර ගියාට පස්සේ මෙන්න මේ විදියට ඇරලා කේක් එක තැම්බිලාද කියලා පොඩ්ඩක් බලන්න. කේක් එක තැම්බිලා නැත්නම් අපි තව පොඩි වෙලාවක් තියාගන්න ඕන. තැම්බිලා නම් වට ලිපෙන් බා ගන්න පුළුවන්. ඊට පස්සේ බොහොම පරිස්සමට තමයි ලිපෙන් බා ගන්න ඕන. මේක රස්නේ වාජනයක්. ආගේ අත පිච්චෙන්න පුළුවන්. එහෙනම් බොහොම පරිස්සමින් කේක් එක අරගෙන කේක් එක බාන ට්‍රේ එකක් උඩට දාගන්න. දාගෙන අනිත් පැත්ත හරවලා ඔයාට අවශ්‍ය ප්ලේට් එකක් උඩට තියාගන්න පුළුවන්. මේ තියෙන්නේ අපි ලිපෙන් බාගත්තු කේක් එක පොඩ්ඩක් කූල් වෙලා තියෙන්නේ. මම පිට පැත්තේ පාර්ච්මන්ට් පේපර් එක එහෙම නැත්නම් ඔයිල් පේපර් එක ගලවලා අයින් කරනවා. මේ බලන්න මේකත් ස්පොන්ජ් ගතිය තියෙන කේක් එකක්. එකක් සියලු දෙනාට මතක් කරන්න ඕනි බිත්තර නැතුව බටර් නැතුව කේක් හදද්දී ඒ කේක් වල තත්වයම මේ කේක් එකෙන් බලාපොරොත්තු වෙන්න බෑ. මේක වෙනස් රසයක් තියෙන කේක් එකක්. වෙනස් විදිහේ කේක් එකක්. මේකට අපි බිත්තර බටර් දාලා නැහැ. ඒ රසය නෙමෙයි එන්නේ. මේක වෙන රසයක් එන්නේ. ඒකට කැමති අය විතරක් මේ රෙසිපි එක try කරන්න. white chocolate පොඩි පැකට් එකක් අරගෙන ඒක දිය කරලා දාලා ඩෙකරේට් කරගත්තා. තව ඔයාට කැමති විදිහට ඩෙකරේට් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි කපලා රස බලමු. මෙන්න මේ විදිය ලස්සන white chocolate ආවරණයක් සහිත අපිට කේක් එකක් හම්බෙනවා. අපිට රස බලන්න පුළුවන්. මේක රසයි. හරිම වෙනස් රසයක් තියෙන්නේ. සාමාන්‍ය කේක් වල රසය නෙමෙයි එන්නේ. ඔයාට try කරලා බලන්න පුළුවන්. හොඳ රෙසිපි එකක්. තවත් දවසක හම්බෙමු. සුබ දවසක්.